Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කිරිපිටි ග්‍රෑම් 70ක් වගේ ගොඩක් අඩු ප්‍රමාණයක් පාවිච්චි කරලා කෝපි රසට රසවත් කැරමල් පුඩින් එකක් හදාගන්න විදිහ. ඉතින් ඔයාලට මේ පුඩින් එක කඩෙන් ගෙන පොඩි කිරිපිටි ශාෂි පැකට් එකකින් උනත් හදාගන්න පුළුවන්. ඒ නිසා ඕනම කෙනෙක්ට ගොඩක් අඩු මුදලකින් මේ පුඩින් එක රසට හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසවත් පහසු පුඩින් එක කොහොමද හදන්නේ කියලා. මම මුලින්ම පුඩින් එකේ කැරමල් එක හදාගන්න යන්නේ. ඒකට සීනි ග්‍රෑම් 70ක් අරගෙන තියෙනවා. තද උණු වතුර මේසයේ දෙකක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට සීනි ටික කිරා ගන්න ගෙදර තරාදියක් නැත්නම් මේ වගේ හොදි බෙදෙන හැන්දකින් හැඳි 5ක් සීනි දාගන්න. පුරවල හැඳි 5ක්. සාමාන්‍ය මේ එක හැන්දක ග්‍රෑම් 15ක් වගේ සීනි තියෙනවා. ග්‍රෑම් 75ක් වගේ මේකට ඇඩ් වෙනවා එතකොට. මම දැන් සීනි ටික මේ විදිහට පොට් එකේ දාලා ඊළඟට ලිපේ තියලා අඩු ගින්දරේ තියාගෙන ඉන්නවා. සීනි ටික දේවෙන්න පටන් ගන්න කලින් මේ වගේ හැන්දකින් හොඳින් හැඳි ගාමින් තියාගෙන ඉන්න. නැත්නම් සීනි ටික පිච්චෙන්න පුළුවන්. සීනි ටික මේ වගේ ලිපේ තියාගෙන අඩු ගින්දරේ ලස්සන පාටක් එනකන් කැරමල් කරගන්න ඕනේ. සීනි ටික මේ විදිහේ දේවිගෙන නැද්දී අපේ භාජනයේ ඒමි අද සොලවමින් හොඳින් සීනි ඔක්කොම කැරමල් කරගන්න ඕනේ. ඔන්න ඔයගොල්ලෝ පේනවාද දැන් අපේ කැරමල් එක ගොඩක් ලස්සන පාටකට ඇවිත් ඉන්නේ කියලා. අන්න ඒ වෙලාවට මම තද උණු වතුර මේසෙන් දෙකක් දානවා. ඉතින් කැරමල් එක මීට වඩා වැඩි කළු පාට කරගන්න එපා. එතකොට පුඩින් එකේ ලස්සන පෙනුම නැතුව යනවා. ඊළඟට කැරමල් එක පිර නගින තුරු ලිපේ තියාගෙන ඉඳලා ලිපෙන් ඉවත් කරගන්නවා. මේ තැන මම පුඩින් එක සෙට් කරගන්න භාජනය. ඒකට මම කැරමල් ටික ඉක්මනින් දාලා ඉක්මනින් හැමතැනම මේ වගේ අතුර ගන්නවා. කැරමල් එක දාන්න කලින් භාජනයේ හොඳින් බටර් ටිකක් ගාලා ලෑස්ති කරලා තියාගන්න. මම මේ විදිහට ලෑස්ති කරලායි තිබෙ මේක. කැරමල් එක සෙට් වෙනකම් මම දැන් යන්නේ පුඩින් එක හදන්න. පුඩින් එක හදාගන්න අපිට කිරිපිටි ග්‍රෑම් 70ක් අවශ්‍ය වෙනවා. මම ඒකත් ඔයගොල්ලන්ට හැන්දෙන් වෙන්න පින්නනම් කීයක් තියෙනවද කියලා. ඉතින් මම මේක මන් ඉන්න සම්මත හැන්ද පාවිච්චි කරනවා නම් මේ ප්‍රමාණය වෙනස් වෙනවා. මම ඒ ප්‍රමාණය පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. මේ වගේ හොදි බෙදෙන හැන්දකින් පුරවල හැඳි 5 ග්‍රෑම් 70ක් 75ක් වගේ තියෙනවා. ඊළඟට මම ඒකට සීනි ග්‍රෑම් 70කුත් එකතු කරනවා. දැන් සීනි නම් අනින ඔයගොල්ලෝ දන්නවා. ඒත් එකම ඉන්ස්ටන්ට් කෝෆි තේ හැඳි එකක් එකතු කරනවා. ඔයාලට සාමාන්‍යයෙන් කෝපි උනත් එකතු කරන්න පුළුවන් මේකට. දැන් මම මේ මිශ්‍රණයට උණු වතුර මිලිලීටර් 350ක් එකතු කරනවා. මම ඒකට පාවිච්චි කරන්නේ ගෙදර තේ බොන අඬු කෝප්ප. අඬු කෝප්පෙන් තේ එක ප්‍රමාණය පුරවලා කෝප්ප දෙකක් මිලිලීටර් 350 කියලා ගන්න පුළුවන්. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඊට අමතරව අපිට මේ පුඩින් එකට ලොකු බිත්තර 3ක් අවශ්‍ය වෙනවා. මම බිත්තර 3 මේ වගේ ලොකු බෝල් එකකට කඩලා දාගන්නවා. ඉතින් සුපුරුදු විදියෙන් වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඊළඟට බිත්තර ටික මේ විදිහට හොඳින් බීට් කර ගන්න ඕන ටික වෙලාවක්. දැන් මම බීට් කරගත්ත බිත්තර එක මේ කිරිකෝපි මිශ්‍රණයට දාගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට හදිස්සියේ කිරිකෝපි කෝප්ප දෙකක් විතර ගෙදර ඉතුරුලා තියෙනවා නම් මෙන්න මේ විදිහට බිත්තර 3ක් දාලා රසවත් පොඩිමක් හදාගන්න පුළුවන් කියලා දැන් හිතනවා ඇති. දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ අපි. ඊළඟට පොඩි මිශ්‍රණය අපි මේ විදිහට පෙරා ගන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා බිත්තර වල කහමදියත් එක්කලා පුංචි කොටසක් තියෙනවා පිළිගන්න තියෙන. ඉතින් අපි මේක පෙරා ගත්තාම ඒ කොටස ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට පේනද ස්ට්‍රෑන් එකේ පුංචි කොටස් වර්ගයක් ඉතිරිලා තියෙනවා. මෙන්න මේක තමයි පිළිගන්න තියෙන කොටස. මේක අපි ඉවත් කරගන්න ඕනේ. දැන් මම පොඩි මිශ්‍රණයේ කැරමල් එක සෙට් කරගත්ත භාජනයට මේ විදිහට දා ගන්නවා පරිස්සමෙන්. මේ විදිහට කැරමල් එක හොඳින් සෙට් වෙලායි තියෙන්නේ. ඊළඟට මම පුඩින් එක මේ වගේ ෆොයිල් පේපර් එකකින් කවර් කරගන්නවා. ඉතින් ෆොයිල් පේපර් එකක් නැත්නම් ඔයාලට කෙසෙල් කොලයක්, පාර්ච්මන්ට් පේපර් එකක් මේ ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ෆොයිල් එක හොඳින් තදට හිටින්න මම මේ වගේ රබර් බෑන්ඩ් එකක් දාගන්නවා. මොකද පුඩින් එකට හුමාලිය ගියොත් පුඩින් එක දිය ගතියක් ඇති වෙනවා. දැන් අපි මේ පුඩින් එක විනාඩි 45ක් 50ක් වගේ කාලයක් හොඳින් ස්ටීම් කරගන්න ඕනේ. සමහරට මේ කාලය වෙනස් වෙන්න පුළුවන් ස්ටීම් එකේ සැර අනුව. විනාඩි 50කින් වගේ පස්සේ මම පුඩින් එක ලිපෙන් එළියට ගත්තා. මේ විදිහ පුඩින් එක හොඳින් සෙට් වෙලායි තියෙන්නේ. මගේ පුඩින් එකේ පුංචි දෙයක් වෙලා තියෙනවා. ඒක තැම්බෙදි චුටක් උඩට ඇවිල්ලා මේ ෆොයිල් එකේ ඇලවිලා තියෙනවා. එතනින් පුඩින් එක ටිකක් ඩැමේජ් වෙලා. ඔයාලට පේනවද ඒක?
පුඩින් එක ලිපින් ඉවත් කරලා ඊළඟට බැම්බූ ස්ටික් එකක් හරි කුරටයක් හරි ගහලා බලන්න. ඒක තෙත නැතුව ක්ලීන්ව එනවා නම් පුඩින් එක අවශ්‍ය මට්ටමට තැම්බිලා. දැන් මම මේ පුඩින් එක හොඳින් නිවුණාට පස්සේ පැය 3-4ක් ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. මේ තියෙන මේ විදිහට කූල් කරගත්ත පුඩින් එක මම දැන් දෙපැත්ත මේ විදිහට හොඳින් බුරුල් කරගෙන මේක මොල්ඩ් එකෙන් ඉවත් කරගන්න යන්නේ. මේ වගේ පිහකින් පුඩින් එකේ හැම පැත්තම හොඳින් බුරුල් කරගන්න. එතකොට පුඩින් එක ඩැමේජ් නොවේ අපිට ගලව ගන්න පුළුවන්. ඔන්න ඔයාලට පේනවා දැන් අපේ කෝපි කැරමල් පුඩින් එක ගොඩක් ලස්සන පාටකට ගොඩක් ලස්සන ගැලවිලා තියෙනවා කියලා. ඒ වගේම මේක වටේ ලස්සනට හිලිරුත් තියෙනවා සාමාන්‍ය පුඩින් එක විදිහටම. ඒ වගේම භාජනයේ කැරමල් එක ඇලවිලත් නැහැ ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊළඟට මම ඔයගොල්ලන්ට මේක කපලා පෙන්නන්නම් කොහොමද ඇතුළේ තියෙන්නේ කියලා. සාමාන්‍ය අපිට මේ කෑලි 8කට 6කට වගේ කපා ගන්න පුළුවන්. ලොකු කෑලි නම් 6කට කපන්න පුළුවන්. පොඩි කෑලි නම් 8කට කපන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපි පුඩින් එකේ කෑලි මේ විදිහට හොඳින් වෙන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ පුඩින් එක හොඳින් සෙට් වෙලා ඝන වෙලයි තියෙන්නේ. මේ පුඩින් එක අපි කෝපි රසට හදපු නිසා කෝපි ටිකක් දාලා මේ විදිහට උඩින් ගානිෂ් කරගන්න පුළුවන්. මේ කෝපි ටික වෙලාවක් අද්දී හොඳින් දිය වෙලා ලස්සන පෙනුමක් එකතු වෙනවා පුඩින් කෑලි වලට. ඉතින් ඔයාලට පේනවද අපේ කෝපි කැරමල් පුඩින් එක ගොඩක් ලස්සන පෙනුමකට ලස්සන පාටකක් තියෙනවා කියලා. දැන් එකේ හොඳ ලස්සන කෝපි පාටක් තියෙනවා. ඒ වගේම තමයි සාමාන්‍ය කැරමල් පුඩින් එකට වැඩිය මේකේ කෝපි රසක් තියෙන නිසා පුදුම රසක් තියෙන්නේ. ඒ වගේම හොඳ සුවඳක් මේකේ තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ කොෆි කැරමල් පුඩින් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.